සුබ දවසක් ඔයාලට. අද වීඩියෝ එකෙන් මම අරන් ඉන්නේ මුළු සතියක් පුරාවටම අපේ ෆාම් එකේ වැඩයි, ගෙදර වැඩයි කොහොමද සිද්ධ වුනේ කියලා. අපි දෙන්න මේ යන්නේ උදේම වැඩ පටන් ගන්න කලින් බලුපැටව 3 දෙනාට කෑම දීලා එන්න. Rip, Rip. Ya enak. Ya mana duluan nih. Oh, bu, ya dia halo. Sasha. Rip, Rip. Rip. දැක්කේ නැතුව ඇති. ෆාම් එකේ තිබ්බ වැඩ ටිකත් ඉවර කරලා මං ඉක්මනට ගෙදර ආවා. මොකද අද මගේ මීල් ප්‍රෙප් කරන දවස. සාමාන්‍යයෙන් අපේ ගෙදර සතියට දවස් දෙකක් මීල් ප්‍රෙප් කරනවා. එකක් සඳුදායි, අනිත් එක බ්‍රහස්පතින්දා දවසේ. සඳුදා හදාගන්නවා බදාදා වෙනකන් කෑම, බ්‍රහස්පතින්දා හදාගන්නවා ඉරිදා වෙනකන් කෑම. අපේ ගෙදර සාමාන්‍යයෙන් ලන්ච් එක ගන්නේ ලංකාවේ විදියට. රෑ කෑම නම් පොඩ්ඩක් විතර වෙනස් වෙනවා. ඒ වුණාට කලින් හදලා තියාගන්න පුළුවන් මොනා හරි කෑම જાතියක් තියෙනවා නම් මං මීල් ප්‍රෙප් කරන දවසේම ඒ ටිකත් ලෑස්ති කර ගන්නවා. අද සඳුදා දවසක්. ඉතින් මම මේ හදන්නේ සඳුදා ඉඳලා බදාදා වෙනකන් අපිට අවශ්‍ය කෑම ටික ලෑස්ති කරගන්න. මං අද හදන්නේ පරිප්පු මිරිසට හදලා, අඹ කරි එකක් හදලා, මාළු කරි එකක් හදන්න. අපේ ගෙදර ඉන්දියන් ෂොප් එකෙන් ගෙන ආපු අල පරාට වගේක් තියෙනවා. ඒකත් එක්ක හෙට රෑට කන්න දෝසි සම්බෝලයක් හදාගන්න තමයි මම මේ හදන්නේ. මේ තියෙන්නේ මං හදාගත්ත ලන්ච් එක. ලංකාවෙද්දි නම්
මගේ අම්මා සතියට එකපාරක් හරි මේ මෙනු එක මට හදලා දෙනවා. මං ගොඩක් කැමති මෙනු එකක් තමයි මේ. ලන්ච් එක ලෑස්ති කරලා මම මේ හදන්නේ මාළුයි පරිප්පුයි තියෙන නිසා අද රෑට කන්න ඉඳිආප්ප ටිකක් ලෑස්ති කරගන්න. මං ඉඳිආප්ප හදාගද්දී වැඩිපුර ටිකක් හදාගන්නවා. මොකද අපිට උදේ වරුවකට වුණත් මේක ගන්න පුළුවන් නිසා. ඉඳිආප්ප ටික හැදෙන අතරතුර මං හිතුවා අපිට කන්න එළවලු රොටි ටිකක් හදාගන්න. මේකත් මං වැඩිපුර ටිකක් හදාගන්නවා. මොකද අපි දෙන්නා හවසට තේ බොද්දි ගොඩක් වෙලාවට එක එක ಜಾති කනවා. තේ බොන වෙලාවට පැණි රස ಜಾති මොනවා හරි කනවට වැඩිය මේ වගේ දෙයක් කන්න තමයි මමයි හස්බන්ඩුයි දෙන්නම කැමති. කෑම ටික ටිකක් නිමුණට පස්සේ මම මේ වගේ ෆුඩ් කන්ටේනර්ස් වලට දාගත්තා. තව ටිකක් නිමෙන්න ඇරලා ෆ්‍රිජ් එකට දාගන්න ඕනේ. ඒත් එක්කම මං සීනි සම්බෝලයකුත් හදාගෙන තියෙනවා. මොකද අපිට වෙන දවසක රෑට පාන් එක්ක කන්න පුළුවන් නිසා. බ්‍රහස්පතින්දා දවසක් අපි දෙන්න උදේවරුවේ ෆාම් එකේ තිබ්බ වැඩ ටික ඉවර කරලා මේ හදන්නේ අපේ ගෙදර වත්තේ තියෙන තනකොළ ටික කපලා දාන්න. මේ මැෂින් එක අරන් නම් ගොඩක් දවස් දැන් තමයි ඔය එළියට ගන්නෙ. තෙල් එකක්ද? තෙල් එකේ පොඩි එකක් තියෙනවා. උත්තයි තෙල් අල්ලන්න ඊට කතා කරන්නේ. මේ වැඩේ නම් හිතන තරම් ලේසිත් නෑ, හිතන තරම් අමාරුත් නෑ. මං ඉතින් ටිකක් මඩ නාලා තමයි ඉන්නේ. මොකද ෆාම් එකේ වැඩ කරලා ආපු ගමන් තමයි මේ වැඩෙත් පටන් ගත්තේ. මහන්සි කියලා මේ වැඩේ අද නොකර ඉන්නත් බෑ. මොකද ඉස්සරහා සතියෙම වහිනවා කියලා තමයි වෙදර් රිපෝට් එකේ තියෙන්නේ. ඒකයි අපි දෙන්නා මේ වැඩේ අද පටන් ගත්තේ. හස්බන්ඩ්ට තනකොළ කපන්න ටිකක් උදව් කරලා
මං ආවා මීල් ප්‍රෙප් කරන්න. මොකද අද බ්‍රහස්පතින්දා දවසක්නේ. අද මං හදන්නේ කහබතක්. කහබත් එකත් එක්ක කන්න කජු කරි එකක්, අල තෙල් දාලා පරිප්පු මිරිසට හදලා බටු මෝජුවක් එක්ක තෝර මාළු බදින්න තමයි මං හිතන් ඉන්නේ. ඒත් එක්කම චිකන් කරි එකකුත් හදනවා. මොකද දවස් 4ක්නේ අපිට මාරු කරලා කන්න පුළුවන් නිසා. මේ හදන්නේ එක දවසක රෑ කෑමක්. බීෆ් ස්ටර් ෆ්‍රයි කරලා ජස්මින් රයිස් එක්ක තමයි මේක අපි කන්නේ. මීල් ප්‍රෙප් කරලා දවල්ටත් කෑම කාලම අපි දෙන්න ආපහු ෆාම් එකට ගියා වැඩ ටික පටන් ගන්න. මේ ඔයාලට පේන බැරල් එකේ තමයි ෆාම් එකට අවශ්‍ය ඩීසල් තියෙන්නේ. මේ අපි අපේ ට්‍රැක්ටරේට දාන්න ඩීසල් ගන්න ගමන් තමයි ඉන්නේ. මේ ඔයාලා දකින්නේ බ්‍රහස්පතින්දා දවසේ රෑ කෑම එක. ට්‍රැවලර් ෆිෂ් පෑන් ෆ්‍රයි කරලා මෑෂ් පොටටෝ එක්ක ගාලික් බ්‍රෙඩ්. පහුවදා උදේම ඔන්න ආයෙත් ෆාම් එකේ වැඩ පටන් ගත්තා. මේ ඔයාලා දකින්නේ එයත් අපේ යාළුවෙක් තමයි. මේ වෙලාවේ නම් ටිකක් වහිනවා. පොඩි පොදයක් තමයි යන්නේ. ඒ වුණාට හස්බන්ඩ් නම් තාම වැඩ. එයා මේ හදන්නේ සතුන්ට ෆීඩ් කරන්න ෆීඩ් පෑඩ් එකට කෑම දාන්න. එදා නම් ටිකක් වැඩ වැඩි දවසක්. අපි දෙන්නත් හවස් වෙන්න වගේ වෙලා තමයි ගෙදර ආවේ. ඔන්න ඔය විදිහට තමයි අපි දෙන්නගේ මුළු සතියෙම ගෙවුනේ. අලුත් වීඩියෝ එකක් ලබන සතියේ අරන් එනකම් පරිස්සමින් සතුටින් ඉන්න.